ප්‍රේමකීර්ති අලිස් මහත්මාගේ පුතා මේ ළඟදී එයාගේ තාත්තගේ මිනිමරුව ගැන ෆේස්බුක් එකේ සටහනක් පළ කරලා තිබ්බා. අතරම කවුද ප්‍රේමකීර්තිව මැරුව? ප්‍රේමකීර්ති අලිස් කියන්නේ ලංකාවේ බිහිවෙච්ච තක්ෂතම ගීතරචකේ නිවේදකේ වගේම විශිෂ්ට කලාකාරයෙක්. ප්‍රේමකීර්තිව ධාතනය කළේ කවුද කියලා අදටත් රහසක්. හැබැයි වරක් නිර්මලා දල්විස් කියන්නේ ප්‍රේමකීර්තිගේ බිරිඳ මහින්ද රාජපක්ෂ මහත්මගේ මූණටම චෝදනා කළා. ගුවන් සංස්ථාව අසලදී තිබුණු උත්සවයකදී මේ ඝාතනය කළේ අර්ජන් සමරසිංහ කියන පුද්ගලයා බවට. මේ වෙලාවේ අර්ජන් සමරසිංහත් මතකයි මෙතන හිටියා. ඒ කාලේ ඔහු ගුවන් සංස්ථාවේ සභාපති. නමුත් ඒ ගැන මහින්ද රාජපක්ෂ මහත්මගේ වෙච්ච පරීක්ෂණයක් කිසි දෙයක් නැහැ. ඇයි මතකද දා ධර්මන් වික්‍රමරත්න මහත්මයාගේ කම්රෙඩ් ලයනල් පොතේලි දක්වනකොට මේ ගැන කතාවක් එළියට ආවා? ඕ එදා ඇල්ලි ගුණවංශ හාමුදුරුව තමයි ප්‍රධාන ආරාධිතයා. ඇල්ලි ගුණවංශ හාමුදුරුවගේ කතාවේදී උන්වහන්සේ කිව්වා මේ කොම්රෙඩ් ලයනල් පොතේ ධර්මන්ගේ කොම්රෙඩ් ලයනල් පොතේ ප්‍රේමකීර්තිගේ මරණය ගැන සඳහන් වෙනවා. එතකොට ඒ සඳහන් වීම නිසා හට්සන් සමරසිංහ ප්‍රේමකීර්ති ඝාතනය කියන චෝදනාවෙන් නිදහස් වෙනවා කියලා මේ පොතේ තියෙන කරුණු අනුව. ඒ වෙලාවේ හට්සන් සමරසිංහ ඒ ප්‍රේක්ෂකාගාරේ හිටියා. මම බලාගෙන හිටියා හට්සන් දිහා. ඔහු ඉතාම උපේක්ෂාවෙන් දිවසීමෙන් මේ දිහා බලාගෙන හිටියා. ඔහුගෙන් කිසිම හැඟීමක් පළ වුණේ නැහැ ඒ කතාව. නමුත් ඇල්ලි ගුණවංශ හාමුදුරුවෝ ඒ කියපු කතාව අනුව සහ ධර්මන්ගේ පොතේ තියෙන විස්තර අනුව ප්‍රේමකීර්තිව මරලා තියෙන්නේ JVP එකේ. කොම්රේඩ් ලයනල් කියන්නේ JVP එකේ ඝාතකේ. ඒ වගේම තමයි මම දකිනවා ඔය කියපු ෆේස්බුක් සටහන ප්‍රේමකීර්තිගේ පුත්‍රයා ලියනවා මගේ තාත්තගේ මිනිමරුව මේ දවස්වල පෞද්ගලික ගුවන්විදුලියක බුරනවා. තමසට වැඩි දවසක් ඔහොම බුරන්න අපි ඉඩ තියන්නේ නැහැ කියලා. ඒ කියන්නේ ඔහු ආයෙත් ඇඟිලි දික් කරන්නේ අර්ජන් සමරසිංහට. එක එක කතා කියනවා. එතකොට මොකද්ද මේ මරණ පිටිපස්සේ තියෙන ඇත්ත කතාව? ඒකනේ මේ මිනිමරුම් වල ඇත්ත තවම හොයාගෙන නැහැ. මම හිතන්නේ කවදාවත් මේව ඇත්ත හොයාගෙන ඉන්නේ. ඒ එකක් විතරයි. ඊළඟ එක ඊළඟට තමයි ප්‍රගීත් එක්නලිගොඩගේ අතුරුදන් වීම හෝ මරණය. දැන් අපි දකිනවා කාලයක් තිස්සේ ඉඳන් ප්‍රගීත් එක්නලිගොඩගේ බිරිඳ මේ මිනිමරුව හොයාගෙන මුළු රට පුරාම අරගල කරනවා. මේක ජාත්‍යන්තරයක ගිහිල්ලා තියෙනවා. ඒ තවමත් ඒ කවුද මිනිමරුව කියලා ලංකාවේ කිසිම ජගතෙකුට හොයන්න බැරි වෙලා තියෙනවා. මේ ළඟදී මම දැක්කා අජිත් ප්‍රසන්න කියන නීතිඥයා ටෙලිවිෂන් එකට ඇවිල්ලා කියනවා. ටෙලිවිෂන් ප්‍රවෘත්තිවලදී ඔහු කියනවා ප්‍රගීත් එක්නලිගොඩව ඝාතනය කළේ පාට්ලි චම්පකරණ මහත්තයා. එළින්ම ඔහු චෝදනා කරනවා. ඔහු කියනවා මේ සම්බන්ධයෙන් ඔහුගේ සියලු සාක්ෂි තියෙනවා කියලා. ඒකක්. ඊළඟට ප්‍රගීත්ගේ බිරිඳ රට පුරාම ගියන් මේ මුළු කාලාන්තරයක් තිස්සේ කාට චෝදනා කරන්නේ? ඇය චෝදනා කරන්නේ රාජපක්ෂ. පොල් ගහන්නේ, මිරිස් සමරන්නේ, සියලු දේවල් කරන්නේ රාජපක්ෂලට. ඇය කියන්නේ රාජපක්ෂලා තමයි ඇයගේ සැමියා ඝාතනය කළොත් අතුරුදන් කළේ කියලා. මේ ඔක්කොම සුරංගනා කතාවක්. ඒත් අවසානයේ ප්‍රගීත් එක්නලිගොඩ ඝාතනය කළාද, අතුරුදන් වුණාද, මොන වුණාද කියලා කවුරුත් දන්නේ නැහැ. ඔව්, එහෙම මතුවෙන තව නමක් තමයි තාජුදීන්. තාජුදීන් කියන රජ ක්‍රීඩකයාගේ මරණය. මේ සම්බන්ධයෙන් රාජපක්ෂ පවුලේ පුතුන්ට කෙලින්ම චෝදනා එල්ල වෙලා තියෙනවා. නමුත් මේ ඊයේ පෙරේදා එළියට ආපු සුමිත් කියන පොලිස් පරීක්ෂකවරයා කියනවා මේ ඝාතනය සම්බන්ධයෙන් රාජපක්ෂ පුතුන්ගේ නම් CID කියන්නයි කියලා ඔහුට තර්ජන එල්ල වෙච්ච හැටි, බලපෑම් එල්ල වෙච්ච හැටි. සහ ඔහු කියන විදිහට තාජුදීන් අරක්කු බෝතල් දෙකක් පීලා තමයි එදා රෑ තමන්ගේ ගමන ආරම්භ කළ තියෙන්නේ. ඒ කියන්නේ තාජුදීන්ගේ මරණය කොහොම සිද්ධ වුණාද කියලා අද වෙනකන් කවුරුත් දන්නේ නැහැ.
ඒ ගැන හොයන්නත් කිසිම කෙනෙකුට පුළුවන් වෙලා නැහැ. එහෙමනම් මොකද මේ රටේ නීතිය? අපි කියන්න කැමති මේ රටේ නීතිය ක්‍රියාත්මක කරන, පරිපාලනය ක්‍රියාත්මක කරන, ඒ වගේම මේ රටේ නීතියෙන් ඇටබෝල ගහන හැම එකකටම අපි කියන්න කැමති උඹලා හැම එකෙක්ම අම්බුඩ ඇදගෙන ඇවිල්ලා මේ ඝාතනවල වැරදිකරුවන් හොයාගන්න. ඒ විතරක් නෙමෙයි, ලසන්ත වික්‍රමතුංගගේ ඝාතනය මේ සම්බන්ධයෙන් වර්තමාන ජනාධිපති ගෝඨාභය රාජපක්ෂට කෙලින්ම ඇඟිල්ල දික්වෙනවා. ඒ වගේම හිටපු හමුදාපති සරත් ෆොන්සේකා සමහරු ඇඟිල්ල දික්වෙනවා. කවුද දන්නේ කවුද මේ ඝාතනය කළේ කියලා? හැබැයි මිනිහා මැරිලා තියෙන ඝාතනය කරපු කෙනෙක්. ඒකෙන් අපි කියන්න කැමති මේ රටේ නීතිය ක්‍රියාත්මක කරවන, පරිපාලනය ක්‍රියාත්මක කරවන සියලු අංශවල ඉන්න වගකීතු නිලධාරීන්ට සහ වගකීතු පරිපාලකයන්ට උඹලා ඔක්කොම අමුඩ ගහගෙන ඇවිල්ලා මේ මිනී මරුව කවුද කියලා හොයාබල්ලා, හොයලා රටට කියපල්ලා, ඊට පස්සේ කලිසම් වෙනගන්න.